सुबह मध्याह्न खाईटेन मध्याह्न पत्रिकाश्य समगिन मम धनुष्क भंडार मम कुशाणि कौशल्या अत्तनायक प्रथमे नवदहने प्रवृत्ति शिरस्थल वेत किरिपिटि मिल पहलट स्विस तानापति सेविकाव अदत රහස් පොලිසියට විදේශගත වීමේ තහනමත් ලබන 12 වනදා දක්වා දීර්ඝ කෙරේ ප්‍රදේශ රසකට මිලිමීටර 200ට වැඩි තද වැසි මිලියත්ත හම්බන්තොට දුම්රිය මාර්ගයේ ඉදිකිරීම ලබන වසරේ ඩෙංගු වැළඳුණු ක්‍රීඩකින්ගේ තත්වය ස්වාතට අද සිට ආනයිනික කිරිපිටි කිලෝග්‍රෑම් 1ක මිල රුපියල් 40කින් සහ ග්‍රෑම් 400 පැකට්ටුවක මිල රුපියල් 15කින් අඩු කරන බව පාරිභෝගික සේවා අධිකාරිය පවසනවා. ඒ සම්බන්ධයෙන් ITN ප්‍රවෘත්ති අංශය වෙත අදහස් දක්වන එම අධිකාරිය සභාපති ලලිත් එන් සෙනවීර මහතා. කිරිපිටි මිල පාරිභෝගික සේවා අධිකාරිය විසින් අද සිට අඩු කරනවා. අපි කිලෝ 1ක කිරිපිටි පැකට්ටුවක් රුපියල් 40ක ග්‍රෑම් 400 තරට්ටුව රුපියල් 15කින් අඩු කරනවා මේ මදුසානේ හේතු කොටගෙන ඒ පාරිභෝගික මහ ජනතාවට ලබා දීම සඳහා වෙළඳපොළ අධීක්ෂණය කිරීම සඳහා අපේ නිලධාරීන් වෙළඳපොළට යවලා තියෙනවා දිනපතාම ඒ තුලේ යම් කිසි පාරිභෝගිකයෙකුට වැඩි මිලකට වඩු විකිණීම හෝ වඩු වල එක්ස්පයර් වෙලා තියෙනවා නම් ඒ නැත්තම් නිලධාරීෂණයේ නැතුව තියෙනවා නම් එහෙම නැත්තම් බඩු හිඟයක් කිරීමට බලාපොරොත්තු වෙන සිටිනවා නම් එවැනි කටයුතු වලට අවශ්‍ය නිසිතීවර ගැනීම සඳහා අපේ නිලධාරීන් සම්පූර්ණ වෙළඳපොළ විමර්ශනයට යොමු කිරීමට කටයුතු කරලා තියෙනවා පැහැර ගැනීමකට ලක්වූ බව කියන ස්විට්සර්ලන්ත තානාපති කාර්යාල නිලධාරිනිය ඊයේ දිනේදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත පැමිණ ප්‍රකාශයක් ලබා දී තිබෙනවා. එය අද දිනේද ප්‍රකාශයක් ලබා දීමට නියමිත බවයි වාර්තා වන්නේ. මේ අතර රහස් පොලිසියට ප්‍රකාශයක් ලබා දෙන තුරු මෙම සේවිකාවට ලබන නවවනදා දක්වා විදේශගත වීම තහනම් කරමින් ලබා දී තිබූ අධිකරණ නියෝගය ලබන 12 වනදා දක්වා දීර්ඝ කර තිබෙනවා. පැය පහකට අධික කාලයක් ඇයගෙන් ප්‍රකාශව සටහන් කරගෙන ඇති බවයි වාර්තා වන්නේ. එම කාන්තාව පරීක්ෂා කර වාර්තාවක් ලබා ගැනීම සඳහා කොළඹ ප්‍රධාන වෛද්‍ය නිලධාරීවරයා වෙත යොමු කර ඇති බවද වාර්තා වනවා. අදාළ සිද්ධියට මුහුණ දුන් බව කියන කාන්තාව ප්‍රකාශයක් ලබා නොදීම හේතුවෙන් පසුගියදා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයට ඒ පිළිබඳ කරුණු දන්වා සිටියා. දිවයිනේ ප්‍රදේශ රැස්සක පවතින වැසි තත්ත්වයේ වැඩිවීමක් අපේක්ෂා කළ හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. ඇතැම් ප්‍රදේශවලට මිලිමීටර 200 ඉක්ම වූ තද වැසි අපේක්ෂා කරන බවයි එම දෙපාර්තමේන්තුව වැඩිදුරටත් සඳහන් කරන්නේ. දිවයිනේ කිනිකල දෙසින් 15 වයිගලේ පවතින කැළඹිලි ස්වභාවය නිසා දිවයින පුරා විශේෂයෙන්ම නැගෙනහිර ඌව උතුරු මැද සහ උතුරු පළාත්වල පවතින වැසි තත්ත්වය අද ඉඳලා වැඩි වෙයි කියලා බලාපොරොත්තු වෙන්නේ නැගෙනහිර ඌව උතුරු මැද මධ්‍යම උතුරු සහ වයඹ පළාත්වලත් ඒ වගේම හම්බන්තොට දිස්ත්‍රික්කයේ පිටින්නට වැසි යොදවීම සහිත වැසි අද දවසේ බලාපොරොත්තු වෙනවා අනිකුත් ප්‍රදේශවල තනින් තන සවස් එකකින් ඉතර පස්සේ වැසි යොදවීම සහිත වැසි ඇතිවීමේ හැකියාව පවතිනවා අම්පාර මඩකලපුව ත්‍රිකුණාමලය මොනරාගල පොළොන්නරුව බදුල්ල ඔරේලිය සහ මහනුවර දිස්ත්‍රික්කවල සමහර ස්ථානවලට මිලිමීටර 200ක පමණ ඉතා තද වර්ෂාපතනයකුත් අනුරාධපුර මුලතිල් කිලිනොච්චි වවුනියාව සහ මාතලේ දිස්ත්‍රික්කවල සමහර ස්ථානවලට මිලිමීටර 100ත් 150ත් අතරේ තද වර්ෂාපතනයකුත් ගාල්ල කළුතර රත්නපුර කෑගල්ල සහ හම්බන්තොට දිස්ත්‍රික්කවල සමහර ස්ථානවලට මිලිමීටර 75ත් 100ත් අතරේ කර්මක තද වර්ෂාපතනය නැතිවීමේ හැකියාව අද දිනේ පවතිනවා වයඹ උතුරු සහ උතුරු මැද පළාත්වල හම්බන්තොට දිස්ත්‍රික්කයේ විදින් නිදහමන 5 කිලෝමීටර 40ත් 50ත් දක්වා තරමක් තද සුළං ඇති වෙන්න පුළුවන් මේ අතර වවුනියාව දිස්ත්‍රික්කයේ වැව් 740ක් පමණ මේ වන විට පිටාර ගලමින් පවතින බව පළාත් වාරිමාර්ග දෙපාර්තමේන්තුව සඳහන් කරනවා. තවත් වැව් ගණනාවක් පිටාර මට්ටමට පැමිණ තිබෙනවා. වැව් ගණනාවක් මෙලෙස පිටාර ගැලීම සිදු වෙත්තේ වසර ගණනාවකට පසුව බවයි එම දෙපාර්තමේන්තුව වැඩිදුරටත් පවසන්නේ. පවතින කාලගුණ තත්ත්වයත් සමග පොළොන්නරුව දිස්ත්‍රික්කයේ එළවලු වගාබිම් රැසක කෘමි උවදුරුද පැතිර යමින් පවතින බව අප වාර්තාකරුවන් පවසනවා. මැදිරිගිරිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ අක්කර 50ක පමණ එළවලු වගාබිම් ප්‍රමාණයක් කෘමි උවදුර හේතුවෙන් හානියට පත්ව තිබෙනවා. බෙලියත්ත සිට හම්බන්තොට දක්වා දුම්රිය මාර්ගයේ ඉදිකිරීම ලබන වසරේ ආරම්භ කරන බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා.
ඊලංකාල පරිච්ඡේදය තුල විදුලි බල මණ්ඩලයත් කනිස් දෙල් නීතිගත් සංස්ථාවත් දුම්රිය දෙපාර්තමේන්තුවත් CTB එකත් ඇතුළු ආයතන 16ක් තියෙනවා මේ 16ම ලාභදායි මට්ටමට පවත්වාගෙන යෑමේ වගකීම අනිවාර්යෙන්ම මම ඉෂ්ට කරනවායි කියන එක මේ අවස්ථාවේ කියනවා දැන් මම සැලසුම් කළා තියෙනවා බෙලියත්තේ නතර වෙච්ච කෝච්චි පාර ලබන අවුරුද්දේ අවසානයේ අපි බෙලියත්තේ ඉඳලා හම්බන්තොටට යන කෝච්චි පාරේ වැඩ ආරම්භ කරනවායි කියන එකත් අපි තමුන්නාසලට කියන්න කැමතියි महिंद अमरवीर महता मे बव संधान करे वीरकटिय प्रदेशे पवती रस्वी मकदी एक्सत जातिक पाक्षिकान पिरिसा श्रीलंका निधास पाक्षेट एक्वी मद मेहिदी सिदुकेरुना मेयातर दुम्रिय संज्ञा पद्धतिय संपूर्णेम डिजिटल करनेट लाकरन बव राज्य अमात्य सीबी रत्नायक महता पावसनवा नोरेलिय वलपनी प्रदेशे पवती उत्सवेकिन अनतुरुव माध्यवित अदहस दकोमिन ए महता मे बव प्रकाश कला स्टेशन तोलतुरु दुराथन अरगन स्थिति अंगत करूदान मम सामान्यधिकारी उपदेस्तना वहाम जीपीएस सविकर्मी ये क्रियात्मक अवश्य मेडिकल क्रियात्मक उपदेस्ती वहाम एलईडी दर्शन क्रियात्मक पलविंद देविंद वेनकोट एवगेम सीसीटीवी कैमरा क्रियात्मक मगी जनता वट परिभोजने सदातीन आपन शाला पिरीसुदु आकार क्रियात्मक कोटे लंका हतर दिभागम तेन स्टेशन हरित स्टेशन बवट परिवर्तने सूदान अवश्य उपदेश लबादी लियन याचकीन सिंगमन ऐदीम संपूर्ण तहना दुराथन अंकिया लबादेनो हॉटलाइन का ये हॉटलाइन के कांता हिंसने अनेकुत फैमिली संधाकर पुलवागे कोचिया पराक्यनोन फैमिली संधाकर पुलवा इदिरी मासे अतुलत यम मिनस्कम किरण मम उत्साह कर पास्कु प्रहारेट मूलिक हेतु जाति आरक्षाव नोदत्ताय एम तनतुरुवलट पत्किरीम बव आरक्षक लेखा विश्रामिक मेजर जनरल कमल गुणरत्न महता पवसनवा आरक्षक लेखंवरया मेबव संधान कले पानीपिटिय प्रदेशे पैवती उत्सवेकदी एमाता पदिंची पानीपिटिय बोगावत प्रदेशवासीन पिलिगनीमे उत्सवयक संविधान कर तिबुना आरक्षक लेखंवरया पिलिगनीमे उत्सवेट हिस्पनविल श्री सुभद्राराम विहाराधिपति पूज्य सेल्वेरगम सुमनवास स्वामीन वहन्से अतुलु पिरिसक सहभागी वुना मेहदी तवदुरट तदहस देकु कमल गुणरत्न महता किया सिटिये पदिक वेलंदुन इवत किरीमट यन बवट एतमुन गेन यन प्रचार मुलुमनिम्म असत्य बवयि පසුගිය රජයේ සමයේදී අර සංහිඳියාව කියන වචනය සහ වචනේ අර්ථය ඕනෑවටත් වඩා හුවා දැක්වීම සඳහා ජාතික ආරක්ෂාව ඒ රජය මගින් සම්පූර්ණයෙන් පැත්තකට දැම්මා ජාතික ආරක්ෂාව ලිඳපතුලටම හඩාගෙන වැටුණා ඒකට හොඳම උදාහරණය තමයි පාස්කු ඉරිදා ඇතිවෙච්ච ප්‍රහාරය ඒ පාස්කු ඉරිදා ප්‍රහාරය ඇතිවෙන්න ප්‍රධාන හේතුව මොකද්ද කියලා නොසලකලිමත්කම කියලා කිව්වහම වගකීවුතු තනතුරු වලට වගකීවුත්තන් වෙනුවට වගකීමක් ගන්න බැරි මද්‍රව්‍ය චෝදනා සම්බන්ධයෙන් මරණීය දඬනීය නියමව සිටින්නන්ට එම දඩුවම ක්‍රියාත්මක කිරීම සඳහා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ගනු ලැබූ තීරණය ක්‍රියාත්මක කිරීම වළක්වාලමින් පනවා තිබූ තහනම් නියෝගය මාර්තු 20 වෙනිදා දක්වා තවදුරටත් දීර්ඝ කිරීමට ශ්‍රේෂ්ඨාධිකරණය නියෝග කළා මරණ දඬනීය ක්‍රියාත්මක කිරීම වැළැක්වීමේ නියෝගයක් නිකුත් කරන ලෙස ඉල්ලා පාර්ශව කිහිපයක් ගොනු කර තිබූ මූලික අයිතිවාසිකම් පෙත්සම් කිහිපයක් අද කැඳවුවා. ඒ විනිසුරු විජිත් මලල්ගොඩ මහතා ප්‍රමුඛ ත්‍රිපුද්ගල මඩුල්ලක් ඉදිරියේ. එම පෙත්සම් මාර්තු 17, 18 සහ 19 යන දිනවලදී සලකා බැලීමට නියමිතයි. මෙම පෙත්සම්වල ඇතැම් වග උත්තරකරුවන් වෙනස් වී ඇති බැවින් එම පෙත්සම්වල ශීර්ෂ සංශෝධනය කළ යුතු බවයි පෙත්සම්කාර පාර්ශවයේ නීතිවේදීන් අධිකරණයට දන්වා සිටියේ. නොවේජියන් ජෙට් අති සුඛෝපභෝගී මගී ප්‍රවාහන නෞකාව කොළඹ වරායට පැමිණියා. පුද්ගලයන් 3590 දෙනෙකුට එකවර ගමන් කළ හැකි මෙම නෞකාව ශ්‍රී ලංකාවට පැමිණීම සංචාරක ක්ෂේත්‍රයහිලා සුවිශේෂී අවස්ථාවක් සනිටුහන් කෙරෙනවා. එය ශ්‍රී ලංකාවට ප්‍රථම වරට පැමිණීම වෙනුවෙන් දෙපාර්ශ්වය අතර සමරු ඵලක හුමාරු කර ගැනීම නෞකාවේදී සිදු කෙරුණා. මේදී ශ්‍රී ලංකා වරාය අධිකාරී අතිරේක කළමනාකරණ අධ්‍යක්ෂ උපාලිල්ද සොයිසා මහතා පැවසුවේ ජාත්‍යන්තර ක්වන්ටාස් සංචාරක සංගරාව ශ්‍රී ලංකාව ලොව හොඳම සංචාරක ගමනාන්ත හතරෙන් එකක් ලෙස ශ්‍රේණිගත කර ඇති අවස්ථාවක මෙම නෞකාව පැමිණීම වැදගත් වන බවයි. शीत ऋतुवेदी उनुसुम कालगुण तत्वयक सहित संचारेट सुदुसुम रटवल अतरिन प्रथम स्थानय श्रीलंकावट हिमिव तिबेनवा
එසේ ටුඩේ වෙබ් අඩවියයි ශීත ඍතුවේදී සංචාරය කිරීමට සුදුසුම උණුසුම් කාලගුණයක් සහිත රට ලෙස ශ්‍රී ලංකාව නම් කර තිබෙන්නේ. ඒ අනුව මෙවර නත්තල් කාල සීමාව තුළ සංචාරකයන් විශාල පිරිසක් මෙරටට පැමිණිනු ඇති බව අපේක්ෂා කෙරෙනවා. කලුතර බෙන්තර හා මොරගල්ල යන ප්‍රදේශවල සංචාරකයන් විශාල පිරිසක් දැකගත හැකි බවයි අප වාර්තාකරුවන් පවසන්නේ. ප්‍රංශය, රුසියාව ඇතුළු යුරෝපා රටවලින් වැඩි සංචාරකයන් පිරිසක් මේවන විටත් ශ්‍රී ලංකාව වෙත පැමිණෙමින් සිටිනවා. එම සංචාරකයින් ශ්‍රී ලංකාව පිළිබඳ මෙලෙස අදහස් පළ කළා. මේ මගේ පළමු ශ්‍රී ලංකා සංචාරය. ශ්‍රී ලංකාව සංචාරයට ඉතාමත් සුදුසු රටක්. ඒ වගේම මේ වෙනකොට ඉතාමත් ආරක්ෂාකාරී වටපිටාවක් මෙහි දකින්න පුළුවන්. ශ්‍රී ලංකාවේ මිනිස්සු හරිම කරුණාවන්තයි. ශ්‍රී ලංකාව කියන්නේ ඉතාම සුන්දර රටක්. ඒ වගේම වඩාත් සෞම්‍ය කාලගුණයක් තියෙනවා. අපි හැම කෙනෙක්ටම කියනවා එන්න ශ්‍රී ලංකාවේ සංචාරය කරන්න. මෙහි සුන්දරත්වය විඳ ගන්න. වැඩි සංචාරකයන් පිරිසක් මෙරටට පැමිණීමත් සමග සංචාරක කර්මාන්තයේ නිරතවන්නන්ටද යහපත් කාලවකවානුවක් උදා වී තිබෙනවා. ඒ පිළිබඳ සංචාරක ව්‍යාපාරිකයන් මෙලෙස අදහස් පළ කරනවා. අතරම අප්‍රේල් 21 වෙනිදා වෙච්ච බෝම්බ ප්‍රහාරයත් එක්කම ලංකාවේ සංචාරක කර්මාන්තය බිඳුවටම බිඳ වැටුණා. ඊට පස්සේ දැන් සාමාන්‍ය දුරට යථා තත්ත්වයට පත්වෙමින් පවතින අපි බලාපොරොත්තු වෙන සංචාරකයන් තව තවත් ලංකාවට එයි කියලා. මේ ජනාධිපතිතුමාගේ මැදිහත් වීම යටතේ අපි හිතනවා මීට වැඩිය සංචාරක ප්‍රමාණයක් අපිට ලැබෙයි කියලා. සංචාර ව්‍යාපාරයේ ඉතාම හියල දියුණු මට්ටමකට පැමිණලා තියෙනවා. ඒක හින්දා මේක තව තවත් දියුණු කරන්න ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඇත්තටම අපි දැන් හොඳින් සංචාර ව්‍යාපාරය කරගෙන යනවා. ශ්‍රී ලංකා නාවික හමුදාවේ 69 වන සංවත්සරය අදට එදී තිබෙනවා. ඒ පිළිබඳ අප තබන සටහනක් දැන්. ශ්‍රී ලංකා ස්වේච්ඡා නාවික හමුදාව ලෙසින් 1937 වසරේදී ස්ථාපනය කරනු ලැබූ නාවික හමුදාව දෙවන ලෝක යුද්ධයෙන් පසුව ශ්‍රී ලංකා රාජකීය ස්වේච්ඡා නාවික උපසේවය නමින් බ්‍රිතාන්‍ය රාජකීය නාවික හමුදාව වෙත අන්තර්ග්‍රහණය කෙරුණා. නිදහස ලැබීමෙන් පසුව 1950 වසරේ දෙසැම්බර් 9 වනදා ස්ථිර නාවික හමුදාවක් ස්ථාපිත කළ අතර 1972 වසරේ ශ්‍රී ලංකාව ජනරජයක් බවට පත්වීමෙන් පසුව එය ශ්‍රී ලංකා නාවික හමුදාව ලෙස නම් කෙරුණා. ඉතා සීමිත නැව් මුලුවකින් සහ යාත්‍රා කිහිපයකින් ඇරඹුණු ශ්‍රී ලංකා නාවික හමුදාව මෙවන විට අධිතාක්ෂණික නිරීක්ෂණ නෞකා මෙන්ම දියුණු මෙහෙයුම් පද්ධතිවලින්ද සන්නද්ධ වී තිබෙනවා. දේශයේ පළමු ආරක්ෂක වළල්ල ලෙසින් ක්‍රියාත්මක ශ්‍රී ලංකා නාවික හමුදාව මානුෂීය මෙහෙයුම්වලදී අංශ රැසක් ඔස්සේ සිය සක්‍රීය දායකත්වය ලබා දුන්නා. ගොඩබිම මෙන් අටගුණයක් පමණ අනන්‍ය ආර්ථික සාගර කලාපය ආරක්ෂා කිරීම මෙන්ම මුදවා ගැනීමේ මෙහෙයුම් ක්‍රියාත්මක කිරීමේ වගකීමද ශ්‍රී ලංකා නාවික හමුදාව සතුයි. රටේ ස්වභාවික විපත් ඇති වූ සෑම අවස්ථාවකදීම ජනතාවගේ අවශ්‍යතා ඉටු කරමින් ශ්‍රී ලංකා නාවික හමුදාව ඉටු කරන මෙහෙවර දෙස් විදෙස් රටවල ප්‍රශංසාවට ලක් වූ වාර ගණන අතිමහත්. මෙවැනි ගමන් මගක් තුළ ශ්‍රී ලංකා නාවික හමුදාව අද සමරන්නේ අභිමානවත් 69 වෙනි සංවත්සරයයි. රටේ ඒකීය භාවයට කිසිදු හානියක් නොවන විදේශ ප්‍රතිපත්තියක් ක්‍රියාත්මක කිරීමට කටයුතු කරන බව රාජ්‍ය අමාත්‍ය සුසිල් ප්‍රේමචන්ද මහතා පවසනවා. කඩුවෙල ආසනයේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පක්ෂ කාර්යාලයක් පිහිටුවීමේ අවස්ථාවට එක්වෙමිනුයි ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ. කඩුවෙල නගරාධිපති බුද්ධික ජයවිලාල් මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. මේ අමාත්‍යංශයේ අපි දන්නවා අභියෝග රාශියක් මේකේ ආවා. ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයේ ප්‍රශ්නේ ඒක ආවා. ඊළඟට බ්‍රිතාන්‍ය ලන්ඩන් නුවර මහේස්ත්‍රාත් අධිකරණයකින් දුන්න තීන්දුවක් අපේ රණවිරුකට ක්‍රියාවක් සම්බන්ධයෙන්, ඒව සම්බන්ධයෙන් සහ ඊළඟට මාර්තු මාසේ එනවා ජිනීවවල නැවත වතාවක් කරලා අවුරුද්දකට වතාවක් වෙන ප්‍රශ්නේ අපි ඒවට සූදානම් වෙන්න ඕනේ. රාජ්‍යතාන්ත්‍රික මට්ටමින් විසඳන්න ඕනේ ප්‍රශ්න තියෙනවා. හැබැයි මේ රටේ ස්වෛරීත්වය, ස්වාධීනත්වය, ඒකීයත්වයට කිසිදු හානියක් නොවන ආකාරයෙන් තමයි අපේ මධ්‍යස්ථ භාවය රැකගනිමින් අපි විදේශ ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරන්නේ. ජනාධිපතිතුමා ඉන්දියාවේදී ඉන්දියානු නායකයන් සමග ඉතා පැහැදිලිව එතුමාගේ ස්ථාවරය කිව්වා. නෝ ලෝකෙම දන්නවා මේ ප්‍රතිපත්තිය මේක. ඒ නිසා මතක තියාගන්න මේ ලබාගත් ජයග්‍රහණය පුළුවන් නම් පළුදු කරන්න ජාත්‍යන්තර වශයෙන් තමයි විවිධ සිද්ධීන් පහුගිය කාලය තුල සිද්ධ වුණේ. පුවත් කිහිපයක් කෙටියෙන් දකිමු දැන්. ගැබිනි මාතාවන් සඳහා වෛද්‍ය උපදෙස් ද්‍රව්‍යමය ආධාර හා මූල්‍යාධාර ලබාදීමේ වැඩසටහනක් ගොතටුව ඇල්හේන ශ්‍රී රතනසාර විහාරස්ථානයේදී පැවැත්වුණා. එම විහාරස්ථානයේ විහාරාධිපති පූජ්‍ය තිහගුඩ බද්ධ ස්වාමින් වහන්සේගේ අනුශාසකත්වයෙන්
මෙම වැඩසටහන සංවිධානය කෙරුණේ මෙම අවස්ථාවට ප්‍රදේශයේ ගැබිනි මවරුන් විශාල පිරිසක් එක්ව සිටි අතර ඔවුන්ගේ වින්දනය උදෙසා විශේෂ සංගීත වැඩසටහනක්ද මෙහිදී සංවිධානය කර තිබුණා කොළඹ දිස්ත්‍රික්කයේ සිංහ සමාජ කණ්ඩායම් 8ක් එක්ව බහුවිධ සේවා ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කළා ඒ පාදුක්ක වටරැක කනිෂ්ඨ විද්‍යාලයේදී නොමිලේ ඇස් කණ්ණාඩි ලබා දීම වෛද්‍ය සායන පාසල් අධ්‍යාපන උපකරණ ලබා දීම පැල බෙදා දීම සිල් රැදි සහ ගැබිනි මවුරුන් සඳහා භාණ්ඩ පරිත්‍යාග කිරීම ඇතුළු වැඩසටහන් රැසක් මේ අර්ථයේ ක්‍රියාත්මක කෙරුණා කොළඹ සිංහාධිපති බිනර ජයවර්ධන මහතා ඇතුළු විශාල පිරිසක් ඊටෙක්ව සිටියා කඩුවෙල සංගප්පිට්ටි විහාරස්ථ දායක සභාව විශාකා කුලංගන සමිතිය සහ ප්‍රදේශවාසීන් එක්ව භික්ෂුන් වහන්සේ 139ක් සඳහා දානමය පින්කමක් පැවැත්තුවා. ඒ විහාරාධිපති සියනෑ හේවාගම් කෝරළේ ප්‍රධාන සංඝනායක පූජ්‍ය කඳුබුඩ ශ්‍රී අමරඥාන ස්වාමින් වහන්සේගේ සියවන ජන්මදිනයට සමගාමීවයි. උන්වහන්සේ සමාජ හා ශාසනික අභිවෘද්ධිය වෙනුවෙන් සිදු කළ සේවය අගයමින් මෙම කටයුතු සිදු කෙරුණා. ශාස්ත්‍රවේදී පූජ්‍ය කනන්ගම නාරද ස්වාමින් වහන්සේ සහ මහජන නියෝජිතින් ඇතුළු විශාල පිරිසක් මෙම පින්කමට එක් වුණා. දැන් අවධානය ක්‍රීඩා තොරතුරු වෙත. ඩෙන්ගු උණරෝගය වැළඳී නේපාලයේ කත්මණ්ඩු රෝහලට ඇතුළත් කෙරුණු ශ්‍රී ලාංකික ක්‍රීඩක ක්‍රීඩිකාවන්ගේ තත්ත්වය සුවාතට හැරමින් පවතින බව එහි සිටින අප නියෝජිතින් පවසනවා. 13 වන දකුණු ආසියා ක්‍රීඩා උළෙලට සහභාගී වීම සඳහා නේපාලයට ගොස් සිටින ක්‍රීඩක ක්‍රීඩිකාවන් 7 දෙනෙකුට ඩෙන්ගු උණරෝගය වැළඳුණා. ඔවුන්ගේ සුවදුක් බැලීමට රාජමාත්‍ය දුමින්ද දිසානායක මහතාද එහි ගොස් සිටිනවා. ඒ පිළිබඳ තොරතුරු ගෙනෙන්නේ එහි සිටින අප නියෝජිත චතුක දිවාෂණ. දහතුන් වන දකුණු ආසියානු ක්‍රීඩා උළෙලේ පදක්කම් පිට පදක්කම් ශ්‍රී ලංකා ක්‍රීඩක ක්‍රීඩිකාවන් දිනාගනිද්දී බොහෝ දිනකට ඊළඟ ප්‍රශ්නගත කාරණාව බවට පත් උනේ නේපාලයේ කත්මණ්ඩු නුවර සහ පොකරා නුවරට පැමිණි ක්‍රීඩක ක්‍රීඩිකාවන් උණුරෝගී වැළඳීමෙන් සහ විවිධාකාර හේතු නිසා රෝහල්ගත වුණා කියන කාරණාව සමාජගත වෙලා තිබුණා. කෙසේ වෙතත් අපි මේ පිළිබඳව සත්‍ය තත්ත්වය සොයා බලන්නට තීරණය කළා. ඒ අනුව ඩෙන්ගු උණුරෝගී වැළඳීම හේතුවෙන් ක්‍රීඩක ක්‍රීඩිකාවන් 7 දෙනෙකු නේපාලයේදී රෝහල් පැමිණි ක්‍රීඩක ක්‍රීඩිකාවන් 8 දෙනෙකු රෝහල් ගත කර තිබුණු අතර ඉන් දෙදෙනෙක් මේ වෙද්දී සුවාතට පත් වෙමින් යලිත් ඔවුන්ගේ නිවාසිකාගාර සඳහා පිටත්ව ගොස් තිබෙනවා. රාජ්‍ය මාත්‍ය දුමින්ද දිසානායක මැතිතුමන් නේපාලයේ කත්මණ්ඩු නුවර 13 වන දකුණු ආසියානු ක්‍රීඩා උළෙල සඳහා පැමිණියා. එතුමන් කත්මණ්ඩු ජාත්‍යන්තර ගුවන් තොටුපළින් පැමිණීමෙන් අනතුරුව කෙලින්ම ගමන් කළේ රෝහල වෙත. රෝහලේ සිටින අපේ ක්‍රීඩක ක්‍රීඩිකාවන්ගේ සුවදුක් විමසීමෙන් අනතුරුව ඊයේ රාත්‍රියේදී අපි අමාත්‍යතුමන් සමග සාකච්ඡා කළා. එෙහිදී අමාත්‍යතුමන් දැක්වේ මෙවන් අදහසක්. ශ්‍රී ලංකාව නියෝජනය කරලා ක්ලෝසිං සෙරමනියට සහභාගී වෙන තමාවේ මොද ලබන වර්ෂයේදී මේ ක්‍රීඩා තරඟවලිය ලංකාවේ පවත්වන නිසා සත්කාරක රට විදිහට ශ්‍රී ලංකාවට කුඩිය බාර දෙන්න නියමිතයි. මේ ක්‍රීඩක ක්‍රීඩිකාව උශාල දක්ෂතා දක්වලා තියෙනවා. මේ සියලු දිනාටම සුපදණ්ඩත් ඒ වගේම ක්‍රීඩාව නගා සිටීම සඳහා ඒ අවශ්‍ය ආණ්ඩුවේ සහයෝගය ආණ්ඩුවේ නියෝජනය ලබා දෙන්න. එත් සමගින් 19 මධ්‍යහන පුවත් විකාශය නිමවට පත්වනවා. ඔබට සුබ දවසක්. www.ipnnews.lk